හරි අපි ඔබ්ජෙක්ට් ටයිප්ස් ටික හදලා ඉවරයි. අපි දැන් ඊළඟට යන් ටේබල්ස් ටික ක්‍රියේට් කරගන්න. මේක එතකොට අපිට හදන්න වෙනවා එම්ප්ලොයි ටේබල් එකකුයි ඩිපාර්ට්මන්ට් ටේබල් එකකුයි. හරි. අපි මුලින්ම එම්ප්ලොයි ටේබල් එක හදලිමු. මේ විදිහට create table එතකොට මම දාන්නම් මෙතන තියෙනවා අපිට දීලා OREMP හරි ORDEPT කියලා තමයි මේ දෙක නම් කරන්න කියලා තියෙන්නේ. එතකොට අපි දෙමු මෙහෙම MP හරි of මේක ඇවිල්ලා එතකොට employee type මම මෙතන employee table කියලාම දාන්න. එතකොට ලේසි employee table හරි create table employee table of මෙන්න මෙතන employee type එක. දැන් මෙතන employee type එක අපි දුන්න හින්දා ඒ වගේම employee type එක අපි කලින් හදලා තියෙන හින්දා අපිට දැන් මෙතන පුළුවන් constraint එක විතරක් දෙන්න. එතකොට constraints වලින් මුලින්ම ඔයාලට බැලුවොත් පේනවා employee table එකේ මේක unique. ඒ කියන්නේ employee number එක unique. ඒ වගේම first name last name එක not null වෙන්න ඕනේ. ඒ වගේම මෙතන sex කියන එක එක්ක M capital M එහෙම නැත්නම් capital F එහෙම නැත්නම් simple M හරි simple F වලටත් අපිට දාගන්න පුළුවන්. හරි. එහෙනම් අපි මේ constraints ටික දැන් හදාගෙන ඉමු. මෙතනට ඇවිල්ලා constraint tbl employee primary key. හරි. මේ නිකන් නමක් මම දුන්නේ constraint එකට. හරි. ඒක primary key. එතකොට primary key එක මොකද්ද? employee number එක. මෙන්න මේක. හරි. එතකොට ඊළඟ constraint එක තමයි not null එක. constraint table employee අපි එක දාමු. දැන් මෙතන first name එක not null වෙන්න ඕනේ. එතකොට f name අපි දෙමු not null. මෙතන ලියන්න ඕනේ මේ තියෙන constraint name එක. ඊට පස්සේ දෙන්න ඕනේ අපේ මෙන්න මේ first name කියන එක. හරි. first name මේක දෙන්න ඕනේ. මේකම තමයි දෙන්න ඕනේ. මොකද ඒ තියෙන විදිහටම දෙන්න ඕනේ. මෙන්න මේ first name එක මෙතන. හරි. ඊට පස්සේ අපි අනිත් එකට not null එක දාගෙන ඉමු. constraint tbl employee මම දාන්නම් l name කියලා. l name එතකොට මේ තියෙන විදිහටම last name එක last name not null. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේ sex එකේ තියෙන මේ constraint එක දාන්න. constraint table employee අපි දාමු එකට check sex. හරි. ඊට පස්සේ මෙතන check constraint එකක් තියෙනවා. එතකොට check කියන එක එනවා. ඊට පස්සේ මෙතන sex කියලා තියෙන මෙහෙම. එතකොට ඒකම මෙතනට එනවා. equals capital M වෙන්න පුළුවන්. මෙතන O එක දාන්න. ඒ වගේම මේක simple M වෙන්න පුළුවන්. capital F simple F. හරි. එතකොට create table employee table එක අපි දැන් හදලා ඉවරයි. අපි මේක execute කරලා බලමු.
හරි enter ගුවහම table එක create වෙලා කියලා බලා ගන්න පුළුවන්. does employee table හරි එහෙම ගැහුවම ඔයාලට table එක ගැන idea එකක් ගන්න පුළුවන්. හරි ඒ කියන්නේ අපේ table එක දැන් successfully created වෙලා කියලා මෙතන වැටුණා. හරි අපි එහෙනම් දැන් යමු ඊළඟ table එක create කරන්න. ඒක employee table එක හරි දැන් department table එක තමයි දැන් create කරන්න හදන්නේ. එතකොට create table department table of ඒක ඇවිල්ලා මෙන් department type. හරි ඒකෙත් තියෙනවා primary key එකක් තියෙනවා department number එක ඒ වගේම department name එක not null වෙන්න ඕනේ department number එකත් not null වෙන්න ඕනේ ඒ වගේම මෙතන ඔයාලට පේනවා manager number එක ඒ වගේම administrative department එක administrative department එක ඇවිල්ලා ඇත්තටම මේ department එක එකක්ම නිසා ඒක අපිට reference කරන්න වෙන්නේ ඒ කියන්නේ reference නේ foreign key එකක් යටතේ මේ දෙකම එනවා manager number එකයි administrative department එකයි ඒ දෙකම foreign keys constraint එකක් තමයි දාන්න වෙන්නේ. හරි. අපි දැන් මුලින්ම create කරගමු primary key constraint එක. එතකොට කලින් වගේමයි constraint tbl department primary key එතකොට primary key එක ඇවිල්ලා මෙන්න මේ department number කියන එක. ඊළඟ constraint එක manager number එක foreign key එකක් විදිහට හරි මෙතන එතකොට එනවා foreign key එක මොකද්ද මේ තියෙන mgr එන්නෝ manager number එතකොට manager number එක අපි refer කරන්නේ මොන table එකෙන්ද මෙන්න මේ employee table එකෙන් එතකොට preferences කියලා මෙන්න මේ employee table එක refer කරනවා කියලා මෙතන ලියන්න ඕනේ. හරි. ඊළඟට අපි ගමු administrative department එක. එතකොට constraint admin department එක එකත් foreign key එකක් විදිහට යන්නේ. foreign key එතන ඇවිල්ලා ඒකට එන්නේ මෙන්න මේ administrative department එක copy කළා එතනට දැම්මා එතකොට මේක reference වෙන්නේ මේ table එකමයි. හරි ඊට පස්සේ අපිට දාන්න තියෙන්නේ මෙන්න මේ not null constraints දෙක. හරි මුලින්ම දාමු constraint table department එකේ department number එකට not null ඒ වගේම constraint table department එකේ
department name එක not මෙතන තව එකක් දාන්න මේ department number එක මොකක්ද කියලා දෙන්නත් ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ department number එක. හරි. ඒක not null. ඒ වගේම department name එකත් not null. හරි ස්පේස් තියන්න not null. හරි. අපි දැන් employee table එක create කරගත්තා. ඒ වගේම මේකත් create කරන් ඉමු. name එක already තියෙනවා කියලා එනවා. වෙන name එකක් මම දාන්නම්. මෙතන අපි දාමු හරි. දැන් මේ copy කරා මේක මං කලින් මේ වගේ එකක් හදපු හින්දා ඒ විදිහම නමක් තියෙනවා. ඒක හින්දා තමයි මේ එකක් ආවේ. මේක ස්ක්‍රීන් එක පොඩ්ඩක් ක්ලියර් කරලා ඉමු. හරි දැන් table created කියලා වැටෙනවා බලා ගන්න පුළුවන්. මේකත් ඕනනම් කලින් වගේම copy paste. හරි අපිට මෙතන table created කියලා වැටුණා. ඒ වගේම description එක බලා ගන්න පුළුවන්. හරි දැන් අපි table දෙක create කරගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් තවත් constraint එකක් add කරන්න මෙන්න මේ employee table එකට. මොකද employee table එකේ තියෙනවා work department කියලා කොටසක්. මෙන්න මේක. එතකොට work department එකේ constraint එක දාන්න බෑ. තාම මේ දැන් අපි හදපු හින්දා දැන් දාන්න පුළුවන්. කලින් employee table එක විතරක් අපි හදද්දී department table එක අපි ඒ වෙලාවේ හදලා තිබ්බේ නැහැ. ඒ හින්දා අපිට බෑ ඒ constraint එක ඒ වෙලාවේ add කරන්න. නමුත් දැන් හදලා තියෙන හින්දා අපිට පුළුවන් update කරන්න. එහෙම නැත්නම් alter කරන්න. හරි. මම දැන් ඒක කරන්නම්. alter table. එතකොට employee table එක employee table constraint එක add කරන්න කියන එතන add constraint table employee work department foreign key මේක ඇවිල්ලා foreign key. එතන foreign key එක වෙන්නේ මොකද්ද? work department එක. හරි. මෙතන දෙන්නේ work department එක reference වෙන්නේ මෙන්න මේ හදපු department table එක. හරි execute කරලා බලමු. හරි table altered කියලා වැටෙනවා. හරි එහෙමනම් දැන් අපි table එක ඒ කියන්නේ tables ටික හදලා constraints ටිකත් add කළා. හරි එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.